ආයුබෝවන් ලායකඩම YouTube චැනල එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. Microsoft Office ගැන සිංහලෙන් තියෙන වීඩියෝස් ඉතාම සීමිත නිසා මම ගන්න දේවල් වලට කියලා දෙන්න. මුලින්ම Microsoft Excel ගැන කතා කරමු. මම දාන වීඩියෝ ටික පිළිවෙලකට බලුවොත් ඔයාලා කරන වැඩවලට පහසුවක් වෙයි කියලා හිතනවා. Office වල වැඩ කරන ගොඩක් දෙනෙක් දන්නේ නැහැ ඒ වැඩවලට භාවිත කරන්න පුළුවන් හොඳම software එක මොකක්ද කියලා. ඒක හැම වැඩක් Word වලින් කරනවා නැත්නම් Excel වලින් කරනවා. ගොඩක් දෙනෙක් Access යන නම් දන්නේම නැහැ. මම වැඩ කරන්නේ Windows 10 සහ Office 2016 Professional Plus package එකක්. අනිත් package වල මේ විදිහටම තමයි කරන්න තියෙන්නේ. සුළු සුළු වෙනස්කම් තමයි තිබුණොත් තියෙන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම අපි Access file එකක් open කරන්න කොහොමද කියලා බලමු. ඒකට ක්‍රම කීපයක් තියෙනවා. මම ඔයාලට ඒකෙන් ක්‍රම දෙකක් ගැන කියලා දෙන්නම්. Windows 10 වල නම් මෙතන තියෙන search bar එක උඩ click කරලා Access කියලා type කරලා අපිට පුළුවන් Access file එක open කරගන්න. ඒකෙදි bank database කියන එක උඩ double click කරන්න. එතකොට අපිට open කරන්න ඕන. ඊට පස්සේ මෙතන save දීලා අපිට මේ ටේබල් එක කෙලින්ම සේව් කරගන්න පුළුවන්. නැත්නම් මෙන්න මෙතන උඩ ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා එතන සේව් කරලා දෙන්නත් පුළුවන්. අපි මෙතන ටේබල් 1 කියන එක ඕන නම් අපිට මෙතන සේව් දෙද්දි කරන්න පුළුවන්. නැත්නම් ඒක වෙනස් නමක් දාගන්න ඕන නම් මෙතන ගිහලා rename කියන එක දීලා අපිට කරගන්න පුළුවන්. දැන් වලට ගන්න එක කරද්දී මෙන්න මේක ක්ලෝස් කරලා එන්න ඕනේ. නම් මේක ක්ලෝස් කරලා මේක rename කරලා open කරලා තියෙන rename කරගන්න දෙන්න. ගන්න එක තමයි ඔයාලට හම්බෙන අන්තිමේ මේ වැඩසටහන එන්නේ. අපි එනම් ප්‍රධාන ටේබල් එක කියලා මේ කියලා ඒක rename කරමු. ඔන්න අපි ඒක rename කරා. ඊට පස්සේ ඒක open කරන්න ඩබල් ක්ලික් කරා. ඊට පස්සේ අපිට මොනවා හරි මේක add කරන්න ඕන නම් මේකේ design view කියන එකට යන්න ඕනේ. design view කියන එකේදී තමයි අපිට ඕන කරන්න. මේ සාමාන්‍යයෙන් Access වල ටේබල් එකක් open කරද්දී මුලින් මේ ID කියන එකයි auto number කියන එකයි තියෙනවා. මෙතන primary key කියන එක select කරලා. මෙතන අතර කාගටලා තියෙනවා. ඔන්න primary key කියන click කරලා තමයි මෙතන අතර වගේ ආයෙත් click කරලා තමයි මෙතන primary key කියන්නේ මේක එකපාරක් එක තැනක විතරයි enter කරන්න පුළුවන්. මෙතන enter කරලා තියෙන එක තව තැනක enter කරොත් ඒ data enter කරලා තියෙන data ටික save කරන්න දෙන්නේ නැහැ. ඊකට බලමු මෙතන photo number කියන්නේ. photo number කියන්නේ අන්ත එකේ නම් පිළිවෙලකට වැඩි දෙවෙනි data ටික enter කරලා දෙක කියලා වෙනවා. තුන්වෙනි එක enter කරලා තුන කියලා වගේ ඒක එක වැඩි දෙවියන් කරනවා. මෙතන primary key කියලා දෙනවා. අපිට එකම number එක ආයෙ නැහැ. දැන් අපිට මේක වැඩ කරන්න නැත්නම් මොකද්ද කරන්න කියලා වුණා නේද? අපි හිතමු ඉස්කෝලේ තියෙන ළමයින්ගේ තොරතුරු ටික එන්ටර් කරගෙන තමයි අපි හදාන්න කියලා හිතලා අපි දාමු. එහෙනම් මොකද ඕනේ ඉස්සෙල්ලාම අපි auto number කියන එක මේක දීලා තියෙනවා. මේක අපිට ඉස්සරහට පහසුවක් වෙනවා. එහෙනම් ඉස්සෙල්ලාම අපි index number එක දෙනවා. ඒක අපි මොකක්ද කරගන්න මේම index number කියන එක number එකක් ඉන්නවා. මෙතනින් number කියලා දෙනවා. ඊට පස්සේ අපිට default value කියන්නේ මේක enter කරද්දී තියෙන ඕන වෙලෙම ගන්න. අපි ඒක අයින් කරා. බිඳුව කියන්නේ මේක අයින් කරමු. ඒකට validation rule එකක් දෙන්න පුළුවන්. validation text එකක් දෙන්න පුළුවන්. ඒ වගේ අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒක input required. ඒ කියන්නේ මේක අත්‍යවශ්‍යයෙන්ම තියෙන්න ඕන කියලා. මේක අපිට yes කියලා දෙන්න. මොකද ඒක මේක index number තියෙන්න ඕනේ. ඊට අපිට index කියන එකදී මෙතන years duplicates okay කියලා දුන්නොත් එකම නම්බර් එක ළම දෙන්නට එන්ටර් කරනවා. ඒ තමයි දෙන්නේ නම් නිෂ්කෝලේ එකම නම්බර් එක වැඩ නැතිනම් years no duplicates කියලා දෙනවා. එතකොට අපි එකම නම්බර් එක ළම දෙන්නට එන්ටර් කරොත් දෙවෙනියට එන්ටර් කරන එකට ඒක එන්ටර් කරන්න දෙන්නේ නැහැ. සේව් කරන්න බෑ. ඊගාවට student name කියලා දාන්න. අපි ඒක ටෙස්ට් එකක් කරන ටෙස්ට් එකක් කරනවා. ඊගාවට අපි ඒක required කියන එකට yes කියලා දෙනවා. මොකද ඒක අත්‍යවශ්‍යම ඕනේ. allow zero length කියන එක නෝ කියන්නේ බිඳුවක් එන්ටර් කරන්න බෑ. මොකක් හරි එන්ටර් කරන්න ඕන. index කියන එක අපිට duplicates okay නේ. කියන්නේ එකම නම කියලා ළමයි කිව්ව දෙක වෙන්න පුළුවන්. නේද? ඒකට නෝ කියලා දෙන්න. ඊගාවට ඒක. ඊගාවට අපිට තව මොකක්ද ඕන වෙන්නේ? birthday එක දාන්න පුළුවන්. ඒකට data එකක් යනකොට දෙන්න
date time කියන එක දෙනවා. මෙතනදී required කියන එකට yes කියලා දෙනවා. index කියන එකට අපිට no කියලා දෙන්න වෙනවා. මොකද ඒක මොකනේ කියනවා කොට නැති පුළුවන් නේ. ඒක හරි. ඊගාවට ළමයෙකු නම උපන්දිනේ තියෙනවා, නම තියෙනවා. ඊගාවට අම්මගේ නම. mother name. ඒකට අපිට name එකක් නේ. ඒවා ඉතින් අනිවාර්යෙන්ම enter කරන්න ඕනේ කියලා එකක් නැති හින්දා අපි මේ ඒවට මොනවද format නොකරමු. ඊගාවට mother ID number. NIC. ඒකත් ඉතින් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා නැති හින්දා අපි ඒකට father name. ඊගාවට father NIC. ඊගාවට contact number. ඒකට අපිට number කියන format එක ඕනනම් දෙන්න පුළුවන් මේක තියෙන්න පුළුවන්. අපි කොහොමද short text කියලා දානවා. මොකද මේ number එක දැන් අපි phone number එකක් දාද්දි අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ළමයින්ට හදිසි මොනවද කතා කරන්නේ දෙකට yes කියලා දෙනවා. zero lane කියන එකට no කියලා දෙනවා. index කියන්නේ ඒකට මේ duplicate කියන්න පුළුවන් නේ. මොකද ඒකම ගෙදර number එකක් තියෙන එකට මේක telephone number enter වෙන්න පුළුවන්. ඒ හින්දා අපි ඒකට මේ එකම key pack එකක් enter කරගන්න පුළුවන් විදිහට දෙනවා. හරිනේ. මෙන්න මේ විදිහට තමයි අපිට මේ වගේ database එකක් හදාගන්න. ඊගාවට අපිට පුළුවන් ඕනන්නේ contact number කියන එකට අපිට මේ mask එකක් දාන්න. input mask කියන්නේ මොකක්ද කියලා අපිට input mask එකක් දාද්දී අපි දීලා තියෙන format එකට විතර enter කරගන්න පුළුවන්. ඒ කියන්නේ number එකක් නම් number එක විතර enter කරගන්න පුළුවන්. ඒ වගේ එකක් තමයි input mask කියන්නේ. මෙතනදී මෙන්න මේ input mask කියන එක feature වලට ගියා. මෙන්න මෙතන තියෙන key තුන උඩ click කරලා අන්න එතකොට save කරන්න ඕනේ. ඒකට අපි yes කියලා දෙනවා. ඊපස්සේ වෙන NIC කියලා මම කලින් අදාදිනා මේ format එක ගන්න ඒකයි. NIC නේ අපිට මේ දෙන්න ඕනේ. මේකට phone number කියලා මේ input mask එකට බිංදුව භාවිත කරන්න ඉලක්කමක් එන්න කරනවා නම් බිංදුව. අකුරක් එන්න කරනවා නම් L කියලා දාන්න පුළුවන්. ඒ වගේ තවුල් ආරියක් ඒවා තියෙනවා. දැන් අපි mask phone number එකට ඉලක්කම් 10ක් තියෙනවනේ. ඒ හින්දා මුලින්ම බිංදු 3ක් එන්න කරනවා. ඊට පස්සේ පොඩි ඕනනම් ඉරි කැල්ල ගන්නවා. ඊට පස්සේ තව 7ක් 1 3යි 4යි 5යි 6යි 7යි. හරිනේ. ඊට පස්සේ මේ ක්ලෝස් කරනවා. හරිනේ. ඊපස්සේ next දෙනවා. මෙන්න මේ විදිහට. ඊට ආයෙ next දෙනවා. දැන් අපිට save කරද්දී මේක with the symbol in the mask කියන එක මේ මැද ඉරත් එක්ක save කරගන්න ඕන නම් මේ උඩ තියෙන එක. මැද ඉර නදුල් save කරගන්න ඕන නම් මේ යට එක කරලා. අපි මැද ඉරත් එක්ක save කරගන්නකො. එතකොට මේ with the symbol in the mask like this කියලා මෙන්න මේක අන්න එක. ඊට next කියලා දෙනවා. ඔන්න ඊට finish කියලා දෙනවා. දැන් අපි මේක save කරමු. දැන් මේ අපි data enter කරනවා නම් එහෙම අපිට මේක බලන්න පුළුවන් දැන් මේක test කරලා කොහොමද කරන්නේ කියලා. හරිද? ඔන්න මේක මේක save කරා. දැන් ඔන්න යනවා data sheet view කියන එක. ඔන්න බලන්න අපි index number කියන එක 88යි 68 කියලා මොකක්ද? student name කියන එකට දෙනවා index. birthday එක උඩට ගන්නවා ඕන නම් 1986යි 6යි 1. තාම මේ birthday එකේ format එක ගැන මම දැන් තව ඉස්සරහට කතා කරන්න කුසල mother name අනිවාර්ය නැහැ නැති අනිවාර්ය නැහැ father name අනිවාර්ය නැහැ father නැති අනිවාර්ය නැහැ දැන් ඔන්න මම contact number එක එන්න ගන්නවා ඔන්න බලන්න 77යි 69යි 29යි ඔන්න ඒක ඔන්න බීගර් number එකට හරිද දැන් බලන්න password එක 68 කියලා කරලා student name එක අනිවාර්යෙන් අපි දානවා සම්පත් කියලා birthday එකක් දානවා ඕන 7යි 1980යි කියලා මේ අනිවාර්ය නැති නම් මේකට දානවා ඕන මේ number එක දාමුකෝ හැවෙන එකක් දාන්න ඔන්න බලන්න දැන් ඒකයි මොකද ඊගාවට chance කරමු අන්න මෙතන දෙන්න the changes you requested to the table were not successful because they would create duplicates values in the index. Primary key or relationship change the data in the field of fields
that contain duplicate data, remove the index or redefine the index to permit duplicate entries and try again. මේක ඩිසයිඩ් view කියලා එක්ක මේ duplicate value of no duplicate value කියන එක අයින් කරගන්න නැත්නම් මෙතනට වෙන එකක් යන්න කරනවා. අපි මෙතන 9 කියලා දාන්න ඕන නම් ඔන්න කරමු දැන් මොකද අන්න අපිට අපිට එකක් එන්ටර් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ෆෝමැට් කරන්න. ඊකට මට කියන්න ඕන මේ බර්ත්ඩේ කියන එක අපි ඔන්න ෆෝමැට් ඉස්සලම් සේව් කරලා ඉමු. බර්ත්ඩේ කියන එක දිනයක් දාද්දි දෙන්න පුළුවන් ෆෝමැට් එකකට අපි ඩිසයින් view ගියා. මෙතන බර්ත්ඩේ කියලා දැම්මා. අපි ෆෝමැට් කියන එකට ගිහිල්ලා ඉවරලා අපි මුලින්ම අවුරුද්ද දාන්න කියලා හතරකින් එන්න ඕන. එතකොට මේක නෑ පොඩි කරා ගහුවා. ඊගාවට මාසෙ කියන මන්ත් කියන්නේ මරුද එකක් දැම්මා. ඊගාවට ඩේට් කියන ඩේට් එකක් දැම්මා. ඊගාවට මේක සේව් කරනවා. ඔන්න දැන් අපි බලමු ඊළඟට ඩේටා ෂීට් එක. අපි අර විදිහට එන්න කරාට 1996 මේ විදිහට අපේ ඉති ෆෝමැට් අපිට හැමදේ ආකාරයකට ඕන විදිහට හදා ගන්න පුළුවන්. හරි එහෙනම් දැන් සේව් කරා. ඊගාට අපිට ඩිසයින් එක ඕනනම් මේ තියෙනවනේ NIC කියලා එකක් මද NIC කියන එකට ඕනනම් අපිට පුළුවන් ඉන්පුට් මාස්ක් එකක් දාන්න. ෆෝම්ලේ ඉන්පුට් මාස්ක් එක දාන්න. ඒ වගේම අපිට මෙතන ගිහිල්ලා එඩිට් කරලා ඇඩ් කරා ගන්නවා. අලුත් NIC නම්බර් වලට තියෙනවා ඉලක්කම් 12ක්. එහෙනම් අපි දාන 0.12ක් 1 2 3 4 5 6 7 8 9 10 11 12 description කියන එකට අපි දානවා NIC කියලා. හරි මේ ක්ලෝස් කරලා next ගියා. input mask එක වෙනදී මේ කරන එකක් නෑ දෙන්නේ අපි ආයෙ 1 2 3 4 5 6 7 8 9 10 next kill them. මේකෙදි ඉතින් අපි සංකේතයක් මොනවද දෙන්න නැතිනම් අපි තව සිම්බල් එකකට මාස්ක් ලයින් ඩිස්ක් කරලා මේකට දානවා. මොනවා ෆිනිෂ් කරා. දැන් අපි සේව් කරා. දැන් අපි ඊළඟට මාර්ක එන්ටර් කරද්දි කොහොමද බලන්න. මාර NIC කියන එකට ඕන නම් 1986යි 153යි බිඳුවයි 609යි 1. හරි. ආද NIC කියන එකටත් ඕන නම් අපිට ආන්න ඒකම දා ගන්න පුළුවන්. අපි බලමු ඒක දාලා. ආද NIC ගියා. මෙතන ඉන්පුට් මාස්ක් ගියා. දැන් අපි කලින් දාලා තියෙන ඉන්න ඕන නම් අපිට මේ තියෙන එකම දා ගන්න පුළුවන්. හරි මේ එකපාරක් ඒ වගේ දැම්මට පස්සේ ඊගාව පාර අපිට පුළුවන් ඒ තියෙන එකම දාගන්න. එකපාරක් සේව් කරලා තියෙනවා නම් මේ ෆෝන් නම්බර් එකට මෙතන පුළුවන්. ඊකට මදර් NIC එකට පුළුවන්. එතන ෆාදර් NIC එකට. මෙන්න මේ විදිහට තමයි මූලිකම දේවල් තියෙන්නේ. එහෙනම් යාළුවනේ ඔයාලා කැමති නම් මෙන්න මේ වගේ වීඩියෝ තවත් ඉස්සරහට බලන්න මාගේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන්ම channel එක subscribe කරන්න. ඊට පස්සේ අපි ඉගෙන ගමු කොහොමද තවදුරටත් ඉස්සරහට මේකට form දාන්නේ, queries හදාන්නේ, relationships හදාන්නේ, කියලා බලමු report ගන්න, print out ගන්න ඕන දෙයක් මෙන්න මේ access වලින් කරන්න බෑ. ඒ වගේම තමයි අපි Excel වල නම් එහෙම එක ෆයිල් එකක් එකපාරක් ඕපන් කරලා එක්කෙනෙක් විතර වැඩ කරන්න පුළුවන්. නමුත් මේ Access වල එහෙම නෙමෙයි. එකම මේ ෆයිල් එකක් තියෙනවා නම් ෆෝම් එක දාලා තියෙනවා නම් අර network එකක ඉන්න computer කීපයකින් 3-4 දෙනෙක් එකතු වෙලා එකපාර data enter කරගෙන යන්න පුළුවන්. එකම table එකේ save වෙන විදිහට. අන්න ඒක තමයි මේ Access වල තියෙන ඉතාම වැදගත් කොටස. එහෙනම් කිව්වා වගේ ඔයාලා කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරන්න. එහෙනම් බොහොම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.